හොඳයි එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් බලමු ඉන්ටර්නෙට් ජොබ්ස් ඒ වගේම ඉන්ටර්නෙට් මනි සීක්‍රට්ස්. ඇත්තටම මේ අන්තර්ජාලයෙන් මුදල් හොයනවා කියන්නේ සාර්ථක දෙයක්. ඕනම කෙනෙක්ට මේක කරන්න පුළුවන්. හැබැයි ඔබගේ හැකියාව, දක්ෂතාව, ඒ වගේම කැපවීම මත තමයි ඔබට මේ ෆීල්ඩ් එකෙන් ඉක්මනට සාර්ථක වෙන්න පුළුවන්. ඇත්තටම අන්තර්ජාලය හරහා මුදල් හොයන්න එහෙම ලොකු සීක්‍රට් මොකුත් නැහැ. අපිට උනන්දුව තියෙනවා නම්, කැපවීම තියෙනවා නම් අපිට ඕනම දෙයක් කරන්න පුළුවන්. හැබැයි ඉවසීමෙන් තමයි කරන්න ඕනේ. අන්තර්ජාලයෙන් මුදල් හොයනවා කියන්නේ අපිට දවසකින්, සතියකින්, මාසයකින් මේක කරන්න බෑ. අපි මේක පටන් ගන්න කලින් අපි හරියට කරන දේවල් මොනවද කියලා දැනගෙන හරි දේ ස්ටඩි කරලා අපි හරි පාරේ ගියාම විතරයි අපිට පුළුවන් මේ ෆීල්ඩ් එකෙන් ජය ගන්න. අන්තර්ජාලය පාවිච්චි කරලා වැඩ කරනවා නම් අනිවාර්යෙන් ඔබ අලුත් දේවල් ඉගෙන ගන්න ඕනේ. හැමදාම ඔන්ලයින් එකේ අලුත් දේවල් හොයන්න ඕනේ, රිසර්ච් කරන්න ඕනේ, බලන්න ඕනේ. ඉන්ටර්නෙට් ජොබ්ස් ඒ වගේම ඉන්ටර්නෙට් මාකටිං පිළිබඳ YouTube වල සර්ච් කරලා අලුතින් හැමදාම වීඩියෝ බලන්න ඕනේ. ඒ වගේ ඔබේ හැකියාව ඔබ අප්ඩේට් කරගන්න ඕනේ. එතකොට තමයි ඔබට මේ අන්තර්ජාලයෙන් සාර්ථක විදියට මුදල් හොයන්න පුළුවන් වෙන්නේ. අපි බලමු අන්තර්ජාලය හරහා අපිට සාර්ථක වෙන්න ඕන නම් ඔබ මුලින්ම කරන්න ඕනේ මොනවද? මුලින්ම ඔබ කරන්න ඕනේ ඔබගේ හැකියාව මොනවද කියලා ඔබ දැනගෙන ඉන්න ඕනේ. මට මොනවද කරන්න පුළුවන්? දැන් අන්තර්ජාලයෙන් මම මොන වගේ වැඩද කරන්න යන්නේ? ඒ වගේ ඔබගේ හැකියාව ඔබ දැනගෙන ඉන්න ඕනේ. දැන් ගොඩාක් කට්ටිය බලන්නේ ඇඩ් ක්ලිකින්, ඒ වගේම ඩේටා එන්ට්‍රි, ඒ වගේ පොඩි වැඩ කරලා තමයි මේ අන්තර්ජාලය හරහා මුදල් හොයන්න උත්සාහ කරන්නේ. ඇත්තටම මේ ඩේටා එන්ට්‍රි වගේ වැඩවලට try කරලා අපිට කවදාවත් සාර්ථක වෙන්න බෑ. හේතුව දැන් තියෙන තත්ත්වයට එක්ක ලෝකේ තරඟ තත්ත්වය වැඩි. හැමෝම වගේ පොඩි ටයිපින්, ඩේටා එන්ට්‍රි වගේ වැඩ තමයි කරන්න බලන්නේ. එතකොට හැමෝම වගේ ඒ වගේ වැඩවලට ඇප්ලයි කරලා try කරනවා කියන්නේ දැන් අලුතින් අපිත් ඒ වගේ වැඩ කරන්න යනවා නම් අපිට වැඩ එන ප්‍රමාණය ගොඩක් අඩුයි. හේතුව තරඟ තත්ත්වය වැඩි. ඒ හින්දා තමයි අපි ඔබට රෙකමන්ඩ් කරන්නේ graphic designing, web designing, web development, programming ඒ වගේ හැකියාව පාවිච්චි කරලා වැඩ කරන්න කියලා. මේ කෝස් එකේ අපි ඔබට graphic designing, ඒ වගේ logo designing, animation වගේ පුහුණුවක් ලබා දෙන්නේ ඔබ ඒ වගේ වැඩ කරලා දීලා ඉක්මනට සාර්ථක වෙන්න ඕන හින්දා තමයි අපි ඔබට ඒව ගැනත් මේ කෝස් එකෙන් කියලා දෙන්නේ. එතකොට ඔබ බලන්න ඕනේ තමන්ගේ හැකියාව ඔබ දැනගන්න ඕනේ. ඔබට මොනවද පුළුවන්? ඔබ මොන වගේ වැඩද කරන්න යන්නේ? දැන් ඔබට data entry, typing විතරක් තමයි ඔබට දන්නේ. එතකොට ඔබ මොනවද කරන්න ඕනේ? ඉස්සරහම මේ graphic designing කොහොමද කරන්නේ? graphic designing වල තියෙන Photoshop, Illustrator වගේ software වල කොහොමද වැඩ කරන්නේ? logo එකක් හදාගන්නේ කොහොමද? ඒව ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔබ කරන්න ඕනේ ඔන්ලයින් වල වැඩ දෙන වෙබ්සයිට් වල රෙජිස්ටර් වෙලා තමන්ගේ හැකියාව දාලා වැඩවලට ඇප්ලයි කරලා වැඩ ආවනම් කරලා දෙනවා, ඉන්කම් එක එනවා, ඒක අතට ගන්නවා. ගොඩාක් කට්ටිය කරන්නේ එහෙම නෙමෙයි. ඉන්ටර්නෙට් ජොබ්ස් තියෙනවා කියලා වැඩ දෙන වෙබ්සයිට් වල රෙජිස්ටර් වෙනවා, ටයිපින් පුළුවන්, ඩේටා එන්ට්‍රි වගේ දේවල් දාලා දවස් 3ක 4ක් විතර try එකක් දෙනවා, වැඩ ආව නැහැ කියලා අතහැරලා යනවා. එහෙම කවදාවත් දවසකින් දවස් දෙකකින් මේක කරන්න බෑ. ඔබ අන්තර්ජාලය හරහා සාර්ථක විදියට ඉන්කම් ගන්න ඕන නම් කාලයක් මේව ගැන ස්ටඩි කරලා හරියට accounts ඒවා හදාගෙන daily අලුත් දේවල් බලලා තමන් අප්ඩේට් කරගෙන ඒ වගේ step by step ඉවසීමෙන් තමයි යන්න ඕනේ. එතකොට කාලයක් යනකොට ඔබටත් පුළුවන් සාර්ථක විදියට ඔන්ලයින් එකෙන් මුදල් හොයන්න පුළුවන් කෙනෙක් විදියට එන්න පුළුවන්.